මොකද්ද මේ like කියලා කියන්නේ? like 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 කියලා කියන්නේ අපි ගොඩාක්ම දන්නේ මේ කැමති කියන එක. අර FB එකේ එහෙම like එකක් දාන්න කියන්නේ කැමති කියන එක නේ. කැමති. කැමති. නමුත් මෙතනදී like කියලා කියන්නේ මම කතා කරන්නේ කැමති කියන එක නෙමෙයි. වගේ කියලා එකක් තියෙනවා. වගේ මෙන්න මේක. like කියලා කියන්නේ වගේ. එතකොට like කියලා කියන්නේ මේ word class එක මොකද්ද? word class එක. what is the word class? word class එක තමයි word class එක verb එකක්. word class එක verb එකක්. හරිද? like කියන එකේ word class එක verb එකක්. එතකොට like කියලා කියන්නේ කැමති කියලා එකක් තියෙනවා. but මම කතා කරන්නේ like කියලා කියන්නේ වගේ කියන එක මේක. අර ස්පෝකන් එකේ ගොඩාක් දුරට මේ වගේ කියන එක මේ භාවිතා කරනවා. ඒ කියන්නේ අර වගේ මේ වගේ අර වගේ මේ වගේ අර කාර් එක වගේ මම වගේ ඔයා වගේ එයා වගේ අරු වගේ අන්න ඒ වගේ like that. එතකොට අපි බලමු මේ කොහොමද හදාගන්නේ. හරිද? like කියලා කියන්නේ වගේ. එතකොට මේ වගේ මේ නම් this මේ කියන්නේ this. එතකොට මෙතෙන්ද දානවා like. ඔය. එතකොට මෙහෙන් ඉඳන් මෙහෙට තමයි යන්නේ. සිංහල තේරුම ගත්තේ. හරිද? like this මේ වගේ. ඔය. එතකොට මේ වගේ. මේක එකට එනවා මේක දෙකට එනවා. එතකොට මේ වගේ මේ වගේ. අර translate කරද්දී මේ වගේ. අර වගේ න අර නම් that. එතකොට like that. ඔව්. like that. අර වගේ. අර වා වගේ නම් මෙතන those. මේවා නම් මෙතන these. okay. plural form of the this. plural form of the that. this these that those. like this මේ වගේ. like this මේවා වගේ. like that අර වගේ. like those අර වා වගේ. අන්න එහෙමයි එන්නේ මේක. එතකොට අපි කතා කරද්දි බලමු. කතා කරද්දි මේ වගේ කියන එක කොහොමද ලයින් වෙන්නේ කියලා. මේක සෙට් කරගන්න මෙහෙම. දැන් අපි කියනවානේ අපි හදමු අර වගේ ගයක් කියලා. අපි ගයක් හදමු අර වගේ කියලා කියනවා. හරි. We shall build a house. we shall build a house. අපි ගයක් හදමු අර වගේ. දැන් ගමනක් යද්දිනේ කොහේ හරි යද්දි අර වගේ like this or like that. අර වගේ we shall build a house like this or like that. අර වගේ මේ වගේ අන්න ඒ වගේ. ඒකයි මේ වගේ කියලා කියන්නේ. එතකොට like එකේ තේරුම වගේ කියන එක මෙතනදී. අපි මේ වගේ වාහනයක් ගමු පෙන්නනවා. we shall buy or get buy a car like this. මේ වගේ right. තව මට ඕන දේශපාලඥයෙක් වෙන්න ඔයා වගේ. එහෙම කොහොමද කියන්නේ? ඒ දවස්වල නම් ඕනෙම නැති සබ්ජෙක්ට් එක නේද? right. I දේශපාලනය. I want මට ඕනේ to be a politician. Politician. I want to be a politician one day. Okay. like you ඔයා වගේ. like you ඔයා වගේ politician කෙනෙක් වෙන්න මට අවශ්‍යයි කියලා කියන ඕනෑ කියලා කියනවා. මෙතන you කියන්නේ ඉතින් හොඳ එක්කෙනෙක් කියලා හිතමු.
ඕර මැර දූෂණ වංචා ගස් කපන ඒවා කුඩුකාරය වංචකර නැතුව ලයික් කිව්වා ඔයා වගේ. දැන් මෙතන මේ එක්කම කියන්න ඕන මෙන්න මෙහෙම දෙයක්. හරි. දැන් ලයික් කියලා කියන්නේ වර්ඩ් ක්ලාස් එක verb එකක්. verb එකක්. verb එකෙන් මෙහා පැත්තට එන්නේ object case object එකක්. object case එකක් එන්නේ. එතකොට මේ you කියලා කියන්නේ object case එකේ you. ඒ කියන්නේ subject case එක දැනගෙන ඉන්න බෑ. ඔන්න I subject case එක I me තමයි ඒකේ object case එක. we us object case එක. you නම් you මනේ you. they them වෙනවා. ඔන්න. he him she නම් her. ඔහොමනේ එන්නේ. it නම් it. එහෙම තමයි. මේවා තමයි object case එක. object cases ටික මේ වගේ. හරි. එතකොට අපි like එකත් එක්ක ගන්න මෙන්න මේවා. like me. ඔය like me. මම වගේ. මම වගේ. මෙතන මම එන්නේ. මම වගේ. ඔය මම වගේ. මම වගේ මේකකට එනවා. මම වගේ. අපි වගේ. like us. like us. like him. ඌ වගේ අරු වගේ. like her. ඇය වගේ. සාමාන්‍යයෙන් අමෝට කතා කරද්දී ඇය කියන්නේ නැහැ නේ අපි. මේක ලිඛිත භාෂාවේ නෑ ඇය. ඔහු කියලා කියන්නේ අරු ඒකි ඕකා ඒවනේ එන්නේ. අරකි මේකි ඕකි like him. ඌ කියලා කියනවනේ. දැන් මෙතන it කියන එක ඌ වෙනයි මේ ඌ වෙනයි. අපි එතනින් implies කරන්නේ ඌ එකෙන් පුද්ගලයෙක් කෙනෙක්. එතකොට he. එතකොට ඒකේ him. අපි ඒ implies කරනවා නම් අපි අඟවනවා නම් අපි දෙන්න යනවා නම් සතෙක් ඒකරි animal කෙනෙක්. animal. එතකොට it. එතන real ඌ තියෙනවානේ. එතන තියෙනවා real ඌ. හරිම ඌ එක එතන තියෙනවා මේක. එතකොට ඒක වරද්ද ගන්න එපා. අපි අමෝට කතා කරද්දී ඌ කියද්දී it කියන්නේ බල්ලා පූසා dog cat ඌ. දැන් අපි කතා කරද්දී ඌ කියනවා ඌ ආවේ නැහැ. එතකොට අපි කියන්නේ යාළුවට හරියම කියනවා. එතකොට ඒකේ තියෙන්නේ මෙන්න මේ he ඔහු කියන එක. එතකොට him වෙනවා. ඒකි කියලා කියන්නේ එයා කියලා කියන්නේ එයා. එයා කියද්දිත් එහෙම තමයි. like එයා ආවේ නැහැ තාම. එතකොට මේක තමයි එන්නේ. එතකොට like කියලා කියන්නේ එකක් තියෙනවා කැමති කියන එක. මේ අනිත් එක තමයි වැඩි භාවිතයක් තියෙන එක තමයි like කියලා කියන්නේ වගේ කියන එක. right. හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ස්පෝකන් එකදී මේක භාවිතා කරන්න. එතකොට මේකේ අර මේක ඇදලා යනවා ෆීල් එක එනවා. කතා කරන්න පුළුවන් ටට්ටක් ගාලා එනවා like that, like this, like you, like me, like them, like him, like her, like that. ඒ වගේ ඔය like that ඒ වගේ කතා කරන්න පුළුවන්. ප්‍රැක්ටිස් කරන්න ඕනේ. හැමෝටම මේක ස්මයන්ද. right.